මම අද ඔයාලට ඇපල් කේක් එකක් රසම රසට වෙනස්ම විදිහකට හදන හැටි, ඒ වගේම මේ ඇපල් කේක් එක ගොඩාක් රසවත් කරන කැරමල් සෝස් එකක් හදන හැටිත් අරගෙන ආවා. ඉතින් අපි මේ ඇපල් කේක් එකත් කැරමල් සෝස් එකත් හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. පාන් පිටි, බටර්, සීනි, කුරුදු කුඩු, බේකින් සෝඩා, කරාබු නැටි කුඩු, ලුණු, බිත්තර, ඇපල්. ඇපල් කේක් එකටත් දුඹුරු සීනි, සුදු සීනි, ක්‍රීම්, වතුර, කැරමල් සෝස් එකටත් අවශ්‍ය වෙනවා. අඟල් 9 ප්‍රමාණයේ බේකින් ඩිෂ් එකකට මේ විදිහට තෙල් කඩදාසියක් හරි පාර්ච්මන්ට් පේපර් එකක් හරි දාලා අරගන්න. ඒ වගේම oven එක ෆැරන්හයිට් 350ට, එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් වෙන්න තියෙනවා. බටර් සීනි හොඳින් බීට් කරනවා. මේ වගේ මිශ්‍ර කරපු බටර් සීනි මිශ්‍රණයට බිත්තර එකතු කරනවා. බිත්තර එකතු කරලා මේ විදිහට හොඳින් බීට් කරනවා. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ඔයාලගේ යාළුවොත් එක්කලා ෂෙයා කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක ළඟ තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කරලා ඔයාලට මගේ අලුත්ම වීඩියෝ බලා ගන්න පුළුවන්. බිත්තර, බටර්, සීනි මේ විදිහට හොඳින් බීට් කරගත්තා. හොඳින් හොදපු ඇපල් පොත්ත පිටින්ම මේ විදිහට කෑලි කපනවා. කපපු ඇපල් කෑලි වල ඇපල් ඇට තිබුණොත් ඒ ටිකත් අයින් කරනවා. ඊළඟට ඇපල් ටික පොත්ත පිටින්ම මේ විදිහට ග්‍රේට් කරනවා. මේ විදිහට ඉතුරු ඇපල් ටිකත් කෑලි කපලා ග්‍රේට් කරනවා. මේ විදිහට ග්‍රේට් කරපු ඇපල් ටික බිත්තර බටර් මිශ්‍රණයට එකතු කරනවා. බීට් කරපු බිත්තර බටර් මිශ්‍රණයත් එක්කලා ග්‍රේට් කරපු ඇපල් ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඒ වගේම පාන් පිටි ටිකත් කුරුදු කුඩු, බේකින් සෝඩා, කරාබු නැටි කුඩු, ලුණු මේ විදිහට ඇපල් මිශ්‍රණයට හලනවා. හොඳින් මිශ්‍ර කරනවා. කලින් පාර්ච්මන්ට් පේපර් එකක් දාලා හදපු අඟල් 9 ප්‍රමාණයේ බේකින් ට්‍රේ එකට ඇපල් කේක් මිශ්‍රණය එකතු කරනවා. ෆැරන්හයිට් 350ට, එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් කරපු oven එකේ ඇපල් කේක් එක විනාඩි 30ත් 35ත් අතර වෙලාවක් බේක් කරනවා.
කේක් එක හොඳට බේක් වෙලාද කියලා බලන්න කේක් එකේ මැද්දට විනාඩි 30ක් ගියන් පස්සේ ටූත් පික් එකක් ගහලා බලන්න ටූත් පික් එක හොඳට ක්ලීන්වට එනවද කියලා. ටූත් පික් එක ක්ලීන් නැත්නම් තව ටිකක් වෙලා බේක් වෙන්න තියන්න. ටූත් පික් එක ක්ලීන්වට එනවා. හරියටම විනාඩි 35ක් ගියා මේ කේක් එක බේක් වෙන්න. කේක් එක මේ විදිහට වයර් එකකට මාරු කරනවා. පාර්ච්මන්ට් පේපර් එකත් මේ විදිහට අයින් කරලා කේක් එක නිමෙන්න තියෙනවා. කේක් එක නිමෙන කල කැරමල් සෝස් එක හදමු. සෝස් පෑන් එකකට දුඹුරු සීනි සුදු සීනි එකතු කරනවා. ඒ වගේම වතුර ටිකකුත් එකතු කරලා මේ විදිහට කැරමල් වෙන්න තියෙනවා. මීඩියම් ලෝ හීට් එකේ සීනි ටික කැරමල් වෙන්න තියන්නේ. සීනි ටික කැරමල් වෙන අතරේ හැන්දකින් මිශ්‍ර කරන්නේ නැහැ. මේ වගේ බුබුලු දාගෙන එනකොට සෝස් පෑන් එක මේ විදිහට කරකවනවා. එහෙම කරකවන්නේ කැරමල් කලර් එක හැමතැනම එකම ගානට එකම පාට වගේ හිතින් අරගන්නයි. කැරමල් එකේ බුබුලු දානකොට ක්‍රීම් එක මේ විදිහට කැරමල් එකට එකතු කරනවා. කැරමල් එකට ක්‍රීම් එක එකතු කරලා ලී හැන්දකින් හොඳින් මිශ්‍ර කරනවා. මේ විදිහට මිශ්‍ර කරලා කැරමල් සෝස් එක හදනවා. හොඳට උකු වෙනකන් කැරමල් සෝස් එක මේ විදිහට මිශ්‍ර කරමින් හදනවා. දැන් කැරමල් සෝස් එක හොඳට උකුවට ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේ වෙලාවෙදී ලිප ඕෆ් කරනවා. මේ රසම රස ඇපල් කේක් එක උඩින් කැරමල් සෝස් එක දාලා රස තවත් වැඩි කරලා මේ විදිහට සර්ව් කරනවා. මේ වගේ රසවත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු.